आयुवान शुभ दवसा अद वीडियो के ममरण्यन्े बुधग्रहया अतिगण द्विघा संयोग मे वीडियो के अरंगाव प्रथम सामवादीन वकद हेतु मे वीडियो गिनावट ऑडियो वाले अंक प्रश्न कविल गुना इति गोड़ा की हेने पाशतम बलुवे एम ऑडियो प्रश्न कविल गुना एनिसा नवत वतावा कद दिन दाने सिद्धवेन दिशिया बल तिबुना प्रश्न एनिसा नवत मे वीडियो को बल की आराधना करना नवत वतावक वंग सीर दिना समावाय दिन वेच ए अत पशु नवत सिद्धवेन अनिवार्य सियाल बल तम आपहु मम दाने मे पार पुड हदिशी धर्म निशा बल बेरुना इति अदगे बुदगे सह बुदगे द्विघ संयोग दिगट मकरंगावानित वीडियो एक इतुरुकोटस देक मेकेदी मम कलिम वगेम कियन्नोने हेंदल दिसिला हेट्टिगोड महात्म्यागे जीवित अद्दकीम समग पुरातन पोतपत वलिन अरन एन देवल तमा एतुमा लियपु जीवित आग्रहयो पोतेन तमाई मम मे देवल करुणु कियन्न लेसियेन गन्ने ए कियागेन यन गमन मगे अद्दकीम मम बल तीन हदाम प्रमाणे सामान्य 2000ක් 3000ක් විතර मगे जीवित काले पुरावटम एव मम गत्त अद्दकीम एक तमाई मंग उबट मे देवल किए हे मे देवल सियाल मे आकार मुकद हेतु मे संयोग अरे लग्न फलाफल की नगे मध्यस्थ प्रतिपल विधियट मुकद मेक कोटू दुल ओनम कोटू पीटा पुलवांग बे मम ये कोटू वशियन की अह भाववशियन की अन्न समस्त दे की ओनम देग दिन ओनम संयोग हों नरक हों मे संयोग पीटियोत् नरक निहमद किलवा हों नरक बलागन विधिया की अब हुद नरक तीरने किरीम ज्योतिषेदी पिली बंद उभेटी धनुम परणत भाव मत रंधा पवती वैनिषा फलाफल कथने मेकिन देवल वेरदी मकला ज्योतिष वाइन इतना उभ हरियट धनुअर्धन होनेसा मेक आधुनिक अंत अर्धकी गंकर देखा मेक संपूर्ण अभिजीवित तुरत लबादीन वस्ताव मे मेनिषा इगन गण पावचिकेट वडा देना प्रवीण ज्योतिर्वेद लवा ये देवल बलागा ऊगे अहन मम्मे कील देने मेहम कील तारकरा मोडियो कीन हेम दीम ज्योतिर्वेद्यो कीसाइम शास्त्रीय उगण वटना शास्त्रीय निर्लोभ्यो बट दिन वीडियो गाना तीनो मम हई कथा तवत्ने कथा कलामुली बुध सह अनुग्रहांगे द्विग्रह संयोग गण बल रावण शक्ति गगन प्रताप दें बुधग्रह रवि समग कहोमद चंद्रया समग कहोमद पूजा समग कहोमद किला कालीन ग्रह तुम दिना वीडियो कराद्दी मे बुधत्क संयोग कथा गलती है पटांगाने बुध गेन बुध सह अभी गुरु बुधगे सह गुरुगे संयोगे मोनाकार मम्मी मेद पेना किसी को संबंधक हेतु तमाइ मंकालीन मे कोट दुलहंग ओर मेक मेक ओयागे पीटा पुलवाई सह मेद रही नमक मे कोई हर कोई तीन बुध गुरु संयोग नवांश के अतर कोटूगा हतर पहा संयोग शक्ति दूर इति बुद्ध सह गुरु ग्रह देना इकट इनकोट मेक हितामत्थ ज्ञानकारक योग्यट ज्योतिषतुल हधा निर्मा मुकद मेदेन्गे स्वभाव बलवत्पी बुध ज्ञान पोड़ी एक्म हुद बुद्धिमत्ने गुरु ज्ञाने बहुम परणत धनुमक्न प्रसुभ धनुमक्न गुरु गुरुरे गुरेक्यान पुलवा गुरु बुधत् हुद बुद्धिमत् पोड़ी इत मेदेन हुदटेन्दी होत मे पोड़ी एक्कीन नवीवशीलिम गति सह भूम हुद तरुण जवयाक मे वयसक गुरुवर आगे धनु एकतू नाम दिनाम पंडित दिने दिन आगे धनुम अति विशिष्टाय सह बुध गुरु बलवत्क हतर हत दहाय नमे पहावगे स्थान वल केन्द्र स्थान त्रिकोण स्थान वल प्रबल सिलीन तनत्ता एवदीन पुस्तकालय मधुवी अन्न पुलवा वगे विश्वकोश अन्न पुलवा हेम देम होयन हेम देम दान्नवा भूम पारिणताय ඉතින් ඒක තමයි මේ ගොඩක් බුදු ගුරු සංඥාගේ ගොඩක් හොඳයි මේක නරක වුණා නරක වුණා නරකම තමයි හොඳ වුණා බොහොම හොඳ දෙයක් හොඳ වුණාට පස්සේ නොබසුබට ඉදිරියට යන ගතියක් තියෙනවා තදම තද නිදහස් මතදාගේ අන්‍යයන් තමන්ගේ පැත්තට වසඟ කරගන්න පුළුවන් කෙනෙක් වගේම උසස් ගතිගුණා චිත්ත බලයක් තියෙන ඉගෙනීමේ කටයුතු වලේ මුදල් උපයන විනෝද පෙරෙන නුවණක් ඉදිරියටව කතුරුණු ඔප්පු කරන්න පුළුවන් හැකියාවක් ඒ වගේම තමයි ක්‍රියාශූරත්වයක් න්‍යාය ශාස්ත්‍රඥ න්‍යාය ශාස්ත්‍රය ඒ වගේම නීතිඥවරු इंजनीर दक्ष वैद्यवर
මේ වගේ බිහි කරන යෝගයක්. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් දැනුමති මෙවන් අයත් එක්ක වාද කරලා දිනන්න උගත් පඬිත කෙනෙක් වුණත් අමාරු කාර්මයක්. ඒ වගේම තමයි ඔය ඍජු කෙනෙක් ලේසින් අනුන්ට හිංසා කරන්නේ නැති කෙනෙක් බවට පත් වෙන ඉතින් මේ දෙන්නා හොඳ දැනුම් පද්ධතියක් තියෙන කෙනෙක් නිසා ජීවිතේ බොහෝ හොඳ දේවල් කරන කෙනෙක් බවට පත් වෙනවා. 1 4 7 10 විශේෂයෙන්ම 1 10 වගේ ඉඳියොත් අනිවාර්යයෙන්ම මංකු සුභ ලක්ෂණ පිහිටෙනවා. ඒ වගේම බුද ගුරු නීචව හෝ දුර්වලව රාහු සෙනසුරු කුජ මේ වගේ ටිකක් ධර්ම ග්‍රහයන්ගේ පාප දෘෂ්ටි වලට ලක් වෙලා නරක ස්ථාන වලට සම්බන්ධ වෙලා ඉදියොත් මේකේ අනිත් පැත්තම තමයි දෙන්නේ නාස්තිකාරයෙක් වෙනවා. කොච්චර හම්බ කළා ඉතුරු වෙන්නේ අදහස් වලින් පවා එහෙමයි නිදහස් ගතිය වැඩි ආගමික දේ පවා පිළිගන්නේ නැහැ. ඒ වගේම තමයි සෑම දෙයක් පාසාම විරුද්ධවමයි හිතන්නේ. මුදල් අතින් අමාරු වෙනවා, සූදු ක්‍රීඩා වලට යනවා, ඒවෙන් දිනන්නේ නැහැ, රක්ත දාවනීයතා අධික වෙන බැවින් රෝග සෑදෙනවා. ඒ වගේම මේ වගේ ලක්ෂණ ඇති වෙනවා නරකට හිටියොත්. ඉතින් ඔය ආකාරයෙන් තමයි බුදු ගුරු 80ක්ම හොඳයි නරකට ඉඳියොත් නරකයි. ඊළඟට බලමු බුද්ධ සිකුරු බුද්ධිකාරක ග්‍රහය සහ කලාවට අධිපති සුකුමාල ලලනාවා. ඒ වගේම තමයි මේ බුදු කියන කෙනා පොඩි ළමෙක් වගේ බුද්ධිමත් වෙන පොඩි ළමෙක් වගේ තමන් ළඟ ඉන්න කෙනාගේ ලක්ෂණ ගන්නවා. තමන්ට වඩා තමන් ළඟ ඉන්න කෙනා ප්‍රබල නම් අනිවාර්යයෙන් බුදුගේ ලක්ෂණ යටපත් වෙලා අනිත් කෙනාගේ ලක්ෂණ ඉස්මතු වෙලා මේ බුදු පොඩි එකෙක් වගේ මේ අනිත් එක්කෙනාගේ දේ අරගෙන වැඩ කරන්නේ මෙන්න මෙයාට ඕන විදිහට. හැමතැනම එහෙමයි. අනිත් කෙනාට ඕන විදිහට තමයි බුදු වැඩ කරන්නේ. ඒතර බුදත් එක නරක දෙන්නේ නරක කෙනාගේ දේත් හොඳ කෙනෙක් හොඳ විදිහට ඉඳ හොඳ කෙනාගේ දේත් බුදු අරගන්නවා. බුදු මලග්‍රහයෙක් විදිහට සමාජලාට හැඳින්වෙනවා. බුදුට පුළුවන් අනිත් අයගේ ගතිගුණ ආරෝපණය කරන් තමාගේ ලක්ෂණ පෙන්වන්න. ටිකක් පරපෝෂිත ලක්ෂණ බුදු සතුව තියෙනවා. ඉතින් බුදු ගුරුගෙන් පස්සේ බුදු සිකුරු සංයෝගය මේ සංයෝගයෙන් උපත් නැත්තා ගොඩක් සියුම් දෙයට ප්‍රිය ගන්නවා. තීක්ෂණ කල්පනාවක් තියෙන කාටත් ගැළපෙන ගුණේ යුක්ත පිරිසිදු ගතිය ඇති ප්‍රිය කතාව තියෙන කෙනෙක් සාහිත්‍ය සංගීත කාව්‍ය ආදීට දක්ෂයි. උගත් මිත්‍රයන් ආශ්‍රය කරනා වගේම මේ යෝගයේ කේන්ද්‍රගතව සිටියොත් දක්ෂ කතිකයෙක් වෙනවා. ඒ වගේම නීතිය දන්නා කෙනෙක් බවට පත් වෙනවා. නරකට සිටියොත් ස්ත්‍රී පක්ෂය සමග ආශ්‍රය කරන්න බැරි කෙනෙක් වෙලා විවාහයෙන් පාරු වෙන්නට සිද්ධ වෙනවා. වෙළඳ ව්‍යාපාර රැකිරක්ෂා ආදීන් පාඩු වෙනවා. ඒ වගේම සමාජීය කටයුතු වලින් හා අවුල් හා පාඩු ලැබෙනවා නරකට හිටියොත්. මේ විදිහට තමයි මේ දෙපේ කියන්නේ. කලින් විදිහව තමයි හොඳ නරක බලන්නේ. ග්‍රහය බලවත් නම් හොඳයි. දුර්වල නම් නරක තැනක නම් නරකයේ දෘෂ්ටි ලැබිලා තිබුණොත් සංයෝග තිබුණොත් නරකයි. ඊළඟට බලමු තරුණ බුද්ධිමත් දරුවා සහ වයසක මහල්ලා පරිණත වයසක මහල්ලා. ගුරු වගේ ගුරුත් ටිකක් වයසක දැනුමක් තියෙන මේ සෙනසුරුගේ දැනුම ඊට වඩා බොහොම පරිණතයි. ගුරුටත් වඩා සෙනසුරු වයසයි. ගුරු කියන්නේ සාමාන්‍ය මස්ජස්ත වයසක කෙනෙක්. සෙනසුරුගේ අධ්‍යක්ෂීම් ප්‍රමාණය ඊට වඩා මහා වැඩි. මොකද වයසක අපි කියන්නේ අපේ සීයලගේ ගන්න දැනුම අන්නේ වගේ බොහොම සමාජ ආශ්‍රයෙන් දැනුම තියෙන පුද්ගලයෙක් තමයි සෙනසුරු. හොඳට හොඳ නරකට නරක දෙනකොට එළෝගෙන දෙන සෙනසුරු බුදත් එක්ක එකතු වුණාම බොහොම හොඳයි. මොකද බුදගේ වෙනස් වෙන ගතිගුණ තියෙන, ශනිගේ ස්ථිරකම තියෙනවා. මේ දෙක එකට මිශ්‍ර වුණාම යහපත්. ඒ වගේම ගණිතයේ දක්ෂ, ක්‍රමානුකූල වැඩ කරගෙන යන අය, විශීමෙන් සිහි බුද්ධියෙන් කටයුතු කරගෙන යන අය වගේම මෙවැනි අය බොහෝ දියුණු වෙනවා. ඍජු සත්‍යවාදී ස්ථිර ප්‍රතිපත්ති නිසා ඕනෑම වගකීම් තනතුරකට යෝග්‍ය වෙනවා. හොඳ ඉංජිනේරුවරු බිහි වෙනා වගේම නරකට සිටියොත් ඉතාමත් කූට ප්‍රයෝගකාරය, අනුන්ට කරදර හිරිහැර කළ, අනුන්ගෙන්ම අපකීර්තිය ලබන, හොරස් සංගහල මුදල් වංචා කළ, හොරකම් වලින් දේවල් කළ, ලේසින් අහුවෙන්න තියෙන ඕන දෙයක් කරන්න පුළුවන් අතිශය කූට උපායන් දන්න අය මේක නරකයේ තියම් බිහි වෙනවා. නරකයත් එක්ක එකතු වුණොත් නරකයගේ දෘෂ්ටි ලැබුවොත් නරක තැන්වල දුර්වලව ඉඳියොත් හොඳ තැන්වල ඉඳියොත් ඉතා හොඳ ඥානකාරක යෝගයක් විදිහටත් පරිණත දැනුමක් සහිත පුද්ගලෙක් බවටත් පත් වෙනවා. ඉතින් මේ වගේම මැද්දිදි කියන්න ඕනේ මේ තියෙන දේවල් තියෙනවා නම් නැත්තම් මේ ගැන ඔබගේ මත ඉදිරිපත් කරන්න. මොකද ඉගෙන ගන්න අයට ඔයගලන්ට දෙන්න පුළුවන් වටිනම දේ තමා තමන් සතු දැනුම. ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රායෝගිකව අනිවාර්යෙන් බුද්දත් එක්ක කවුරු හරි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න පුළුවන්. එතන මේකේ ලක්ෂණ තියනවා. මේ ලක්ෂණ නැද්ද? තියෙනවා නම් කොයි කොටුවේදී ඉඳියේ මේ කිවෝදේ හරියද? වැරදි නම් තර්ක කරන්න වැරදි. මෙහෙම තිබුණා දුර්වල වුණත් මේක උනේ නැහැ. මොකද මං කියන්නේ අනිවාර්යෙන් වෙන්න ඕනේ අපිටත් වැරදෙන තැන් තියෙනවා. අපි ඉගෙන ගන්න ඕන තැන් තියෙනවා. ඉගෙන ගන්න පොඩි කෙනෙක්ගෙන්ද ලොකු කෙනෙක්ගෙන්ද ආධුනිකයෙක්ගෙන්ද කියන එක අදාළ නැහැ. ගන්න දෙයක් තියෙනවා නම් මම නම් අනිවාර්යෙන් ගන්න ඕන නිසා කමෙන්ට් එකෙන් හරි ගන්නවා. එහෙම දෙයක් දැක්කොත් තර්ක කරන්න දෙයක් තිබුණොත් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ඒක මට කමෙන්ට් එකකින් කියන්න, අනිත් අයටත් ඒක බලන්නට දෙන්න. ඉතින් බුදු ශනි දැන් මෙතනදි ගියාම නවග්‍රහයන්ගේ සත්ග්‍රහයන්ගේ දේවල් ඉවරයි. ඊළඟට තියෙන රාහු කේතු සමස්තයක් විදිහට මේ එන්ද්‍රිත් සිල්ලා හෙටිකොට මහත්මයාගේ පොතෙත් රාහු සහ කේතුත් එක්ක කිසිම ග්‍රහයකගේ සංයෝග දාන්නේ නැත. හේතුව රාහු කේතුව ලේසියෙන් කෙනෙක්ට අඳුරා ගන්නත් බෑ. මොකද මේගොල්ලන්ගේ වර්ණ කලාපයක් නෙවෙයි, මේගොල්ලෝ විඥාන භූතයට අයිති
මිනිසුන්ගේ මනස හා ප්‍රබලම සම්බන්ධ වෙන රාහු කේතු ගැන මම මගේ මේ channel එකෙන් සෑහෙන දේවල් කියලා තිනවා අනිත් ජ්‍යොතිෂවේදීන් නොකියන තරම් දේවල් රාහු කේතු ගැන මම කියලා තිනවා ඉතින් රාහු කේතු ගැන මට ඕනම සංයෝගයක් ගැන පැහැදිලිව කියන්න පුළුවන් තරම් දැනුමක්ත් තියෙනවා ඒ නිසා රාහු ගේ සංයෝග ගැන වෙන කෙනෙක්ගෙන් ඉගෙන ගන්නට වඩා මගෙන් තමයි ඉගෙන ගන්න ඉන්නේ මොකද රාහු කේතු ගැන මම ඒ තරම් අධ්‍යයනය කරම කෙනෙක් කරපු කෙනෙක් රාහු විඥාණයට සම්බන්ධ කියන්නේ බුදත් එක්ක එකතු වුණාම අපි බලමු මේ දෙන මොන වගේද රාහු කියන්නේ හිස නැති වේගයේ තියෙන ගහේ බුද කියන්නේ බුද්ධිය තියෙන පොඩි එකේ එතකොට බුද්ධිය තියෙන රාහුගේ ඉක්මන් ගතියයි දෙක හරියට එකතු වුණොත් ඉක්මන් බුද්ධිමත් පුද්ගලයෝ බිහි වෙනවා ඒ වගේම රාහු බලවත් වෙලා බුදව නතු කරගත්තොත් මෙන්න මේ හරක් වැඩ ගන්න ඔලුවන් නැති වැඩ ගන්න කෙනා එයාගේ නරක වැඩ වල බුද්ධකේ ඥානය පාවිච්චි කළොත් ඒ වෙන්නේ අතිශය කූට අර සෙනසුරට වඩා කූට අය බිහි වෙනවා හැබැයි මේක ගොඩ අන්තර්ජාලය වගේ දේවල් වල සම්බන්ධයි හොඳ බුද්ධිමත් හැකර්ස්වරු ලෝකෙට වැඩදායක තොරතුරු තාක්ෂණය ඒ වගේම ප්‍රෝග්‍රෑමර්ස්ලා අලුත් දේවල් බිහි කරන තොරතුරු තාක්ෂණය හරහා ඒ වගේ අය බිහි කරන හොඳ යෝගයක් බුද රාහු කියන්නේ ඒ වගේම නරක දේවල් කරන හැකර්ස්ලා ඒ වගේම තමා නරක දේවල් සමාජගත කරන අන්තර්ජාලගත කරන කපටි මොලයක් තියෙන අන්තර්ජාලය හරහා අපරාධ කරන අයටත් රාහු බුද කියන්නේ නියම යෝගයක් අපරාධ ඥානය අතිශය සූක්ෂමයි දෙන්න එකතු වෙන තැන පුස්තකාලයක් වගේ බොහොම නිදහසේ ඕන දැනුමක් එකතු කරන කෙනෙක් බවට පත් වෙනවා. නරක දිදියොත් ලොකු නරකක් කියලා මම දැකලා නැහැ. වෙන්න ටිකක් කපටි ගම ඇති වෙලා කපටි විද්‍යාවල් වලට මොලේ පාවිච්චි කරනවා. කටික කතනේ ප්‍රශ්න ති වෙන්න පුළුවන්. අදුවෙන් කතා කරන කෙනෙක් සහ බුද කේතු පුඩ පොඩි කාලේ දෙකේ වගේ ඉන්න අයගේ කතාව පරක් වෙන්න පුළුවන්. ගොත ගැහෙන්න පුළුවන්. බුදකේතුත් එක්ක ඉන්න දෙකේ ඉන්න අයට කතාව පරක් වෙලා කතාවේ ප්‍රශ්න දින පැටලි සරවපු දින එවැගේ දේවල් වෙන්න පුළුවන් බුදකේතු කියන සංයෝගයත් එක්ක මේ දේවල් ටික තමයි අද දවසේ කියන්න තියෙන්නේ. ඉතින් මෙතනින් පස්සේ තියෙන්නේ ගුරුගේ සංයෝග සහ සිකුරුගේ සංයෝග මේ දෙක තමයි කතා කරන්න තියෙන්නේ. ගුරු ශනි ඊට පස්සේ සිකුරු ශනි. එතනින් පස්සේ සංයෝග අවසානයි. මොකද මේ දීඝ සංයෝග අවසන් ඊට පස්සේ තියෙන්නේ ත්‍රිග්‍රහ සංයෝග පංචමහා සංයෝග වගේ සංයෝග සෙට් එකක් තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකේදී ගුරු සිකුරු ගැන කියන්න. ඒතර සෙනසුරු රාහු කේතු නිකම්ම ආවරණය වෙලා ඉවර වෙනවා. ඊළඟ වීඩියෝ එකකින් ඒ දෙක කරන් ඇහිලා ඊට පස්සේ ත්‍රිග්‍රහ සංයෝග ගැන කතා කරලා සංයෝග පාඩම ඉක්මනටම දවස් 3න් 4න් ඉවර කරන්න. ඉවර කළා වෙනත් මාතෘකාවකට යම් ස්වර්ණමය යුගයේ ගොඩක් දේවල් මේ වෙනකොට සිද්ධ වෙමින් පවතිනවා. ගොඩක් පිරිස කරනවා. ඉතින් ඒ ගැන දැන් ආයි දැනුවත් කරන්න ඕනේ. ගොඩක් ඒ ගැන මග ඇරලා තියෙන. ඒක නැවත මතක් කරන්නට ඕනේ. ලොකුවට මායිත් ඒ ගැන මතක් කරනවා. එහෙනම් අදට වීඩියෝ එකෙන් සමු ගන්න අපි සියලු දෙනාටම දීර්ඝායු වේවා.